උපරිම සෞඛ්‍ය ආරක්ෂිත පියවරයන් සමග විෂන් කියා දෙවයින පුරා ශාකා දැන් ඔබ වෙනුවෙන් විවෘතයි. ක්‍රීඩකයන්ට අත තියන්නේ ඉන්න එපා. මම මේක කතා කරන්න කැමති නැත්නම් පොත් මම මේ සමගි ජන බලවේගයේ පිටිපස්සේ නම් කතා කරන්න සර්. මම එහෙම ක්‍රීඩකයොත් එක්ක දේශපාලන කරකා කරන්න කැමති නැහැ. නම මේ වෙලාවේ මම ඉන්න තැනම මම කතා කරොත් එක දේශපාලනය. සර් මම ඒකට සමාව ඉන්නවා ක්‍රීඩකයෝ නම් මම කතා කරන්නේ ඔබතුමාලා ගැන දේශපාලන මණ්ඩලෙ නෙමෙයි. ක්‍රීඩකයකට මම උත්සාහ කරන නාමල් රාජපක්ෂ මහත්තයා මෙතන හිටගන්න. මොකද එතුමත් පිටණීක බහැලා ක්‍රීඩා කරලා තියෙනවනම් ක්‍රීඩා කිරීමේ අමාරු කොහොමද කියලා දන්නවනම් අපි තරුණ අලුත් සංස්කෘතියක් මෙරට ගේන්න හදනවනම් අන්න නාමල් රාජපක්ෂලාටත් අපිත් එක්ක දේශපාලන කතා කරලා එකතු වෙන්න පුළුවන් තරම්. එකතු වෙමු ක්‍රීඩකයෝ රකින්න. එකතු වෙමු මේ ලංකාවේ ක්‍රීඩාව බේරගන්න. මෙහෙම යන්න ගියොත් අපිට ලොකු ප්‍රශ්නකින් මේ ප්‍රශ්නේ නිමා වෙන්න වෙන්නේ. ක්‍රීඩකයෝ ක්‍රීඩා කරන්න බය වෙනවා. දෙමව්පියෝ ළමයින් ක්‍රීඩා කරන්න අරින්නේ නැහැ. මේ දූෂණයකට අපි හදලා තිනවා නීතිය. ඒ නීතිය දැන්න මේ බොරු චෝදනා කිසිම පදනම් විරහිත බලන්න. තවකෝ තරම් කියන්නේ අයින්සක ක්‍රීඩක. කුමා සංගක්කරගෙන ලෝක මහා විශාල කීර්තිය ලක්ෂ MCC පවා කියන්නේ අර දූෂණයේ MCC නෙමෙයි. අගටයිල් එකේ මේ ඉංගලන්තේ තුමාට තියෙන ඒ තනතුර. මේ මේ සියලු දේවල් එක්ක අපිට හිතෙන්නේ තිලංග සුපතිපාල වගේ මිනිහෙක් අපි අයින්දල ක්‍රීඩා සූදු වෙන්නේ මිනිස්සේ ක්‍රීඩා සභාපති වෙලා ගේම් ගාලා ක්‍රීඩා මුරලිදරන් කුමා සංගක්කාර නෙමෙයි අලුතුන් රතු නෙමෙයි අරගෙන ඉස්සර නෙමෙයි ඔක්කොම එකතු වෙලා තිලංග දික්ක දන් දීලොත් පරාදයි ඇයි දූෂණය නිසා ඇයි ක්‍රීඩා වල ඡන්ද වල ඔක්කොම ඒගොල්ලන් සල්ලි වලට අල්ලගෙන තියෙන නිසා අපි ඒක වෙනස් කරා ඒව හොඳ නැද්ද ක්‍රීඩාවෙන් සම්පූර්ණ මේ වර්ධක් කරලා දිනන්නේ අපේ නීතියක් ගැන අපෝ මේ මොකද්ද මේ කරන වීලුව දේශපාලන ඡන්දයක් කාලේ නිසා අපි ඉල්ලීමක් කරනවා එන්න අපිත් එක්ක එකතු වෙන්න දේශපාලන එපා ඒ ෆෝන් එක අමතක කරන්න මම ඒක පිටිපස්සෙන් කතා කරේ මගේ මගේ පසුබිම ඒක නිසා නමුත් මම මෙතනදී දේශපාලන කියන්නේ මම නාම රාජපක්ෂරත් ආරාධනා කරනවා එන්න මේ ක්‍රීඩකයෝ ආරක්ෂා කරන්න ඉස්සරහට එන අපි දේශපාලන මෙතනට ගාව ගන්න නැහැ කියන දකට එන්න එහෙම නොවුනොත් අද විශාල ප්‍රශ්නයකට මේ රටේ ඇයි ඩොක්ටර් කී